Hi guys, welcome back to my channel. අද මම ඔයාලට කරන්නේ මම මගේ Instagram එකේ post කරලා තිබුණු makeup look එකක් ගොඩක් දෙනෙක් request කරලා තිබුණා makeup look එක කරන්න කියලා. ඉතින් ඒ makeup look එක තමයි මම අද repeat කරන්නේ. And ඒ වගේම මේකේ මුල ඉඳන් අගට foundation routine එක, highlight, contour මේ routine එකත්, eyeshadow apply කරන විදිහත් complete detail tutorial එකක් තමයි මේක. ඉතින් holiday season එකේ මම හිතනවා ඔයාලට මේක තනියෙන් කරගන්න පුළුවන් look එකක්, lazy look එකක්. ඉතින් ඔයාලා enjoy කරනවා කියලා හිතනවා මගේ වීඩියෝ එක. subscribe කරන්නත්, like කරන්නත් අමතක කරන්න එපා. ඉතින් හැමදාම වගේ මම අදත් මගේ මේකප් එක පටන් ගන්න ස්කින් කෙයාර් වලින්. ඉතින් මුලින්ම මම කැමතියි මම මගේ මූණ මොයිස්චරයිස් කරන්න. මම යූස් කරන්නේ Glow Receipt Banana Souffle Moisturizer Cream. මේක මට ලැබුණේ මගේ සී බෑග් එකත් එක්ක සම්පල් එකක් විදියට. මේක හරිම ආසයි මම. ඒ වගේම හොඳ සුවඳක් තියෙනවා, බනනා සුවඳක්. ඊළඟට මම කරන්නේ මගේ මේ Pixie Beauty Eye Vitamin C brightening eye patches කියන මේක under eye එකට use කරන එක. මේක eye shield එකක්, eyeshadow shield එකක් use කරනවා වෙනුවට තමයි මම මේක use කරන්නේ. ඉතින් මේ තමයි තියෙන්නේ under eye patches. මේක use කරන එක හොඳයි eyeshadow shield එකක් use කරනවා වගේ. නමුත් මේක use කරද්දී ඔයාලා අනිවාර්යයෙන්ම පටන් ගන්න වෙන්නේ eye makeup එකෙන් තමයි පටන් ගන්න වෙන්නේ. මම ඉස්සෙල්ලාම eyeshadow base එක විදිහට use කරන්නේ මේ NARS creamy conceal එකක් තමයි මම use කරන්නේ eyeshadow base එක විදිහට අද. මුලින්ම මම පටන් ගන්නේ මගේ eyebrows වලින්. eyebrows වලට මම අද use කරන්නේ NYX professional makeup micro brow pencil කියන එක. ඊළඟට මම කරන්නේ මගේ eye conceal එක set කරගන්න එක. මම use කරන්නේ MAC Studio Fix powder foundation shade එක NC25 මේ විදියට. ඉතින් මම අද use කරන්නේ මේ Huda Beauty Mauve Obsession කියන palette එක. මේකේ තියෙන මේකේ නම් නැහැ මේ colors වල. මේකේ තියෙන මේ lightest shade එක අරගෙන මම ඉස්සෙල්ලාම කරන්නේ crease එකට use කරනවා. ඔයාලට තේරෙන්නේ මේක හරිම simple look එකක්. මට ඔයාලට කරන හැටි පෙන්වන්න ඕනේ. මේකට ගොඩක් මේක හරිම lazy කරගන්න. ඉතින් ඉස්සරහට එන්නේ party season එක. ඔයාලට මේක too much වෙන්නේ නැති matte look එකක් තියෙන eye makeup එකක් තමයි මම අද කරන්නේ. ඊළඟට මම මේකේ තියෙන මේ dark shade එක deposit කරගන්නවා corners වලට මේ විදිහට. ඊළඟට මම කරන්නේ මේකේ තියෙන මේ plum shade එකෙන් මැද fill කරගන්න එක මේ විදිහට. ඔයාලට පේනවා ඇති මගේ brush එක damage වෙලා තියෙන. මේක හොඳ brush එකක්, mauve brush එකක්. මොකද මම clean කරන්න වෙන කෙනෙක්ට දුන්නා. and මේකට boiling hot water දාලා තමයි මෙහෙම වෙලා තියෙන්නේ. ඒ හින්දා brush clean කරන්න කවදාවත් boiling hot water use කරන්න එපා.
මට මේ බ්‍රෂ් එක තමයි අද යූස් කරන්න වෙලා තියෙන්නේ. මොකද මම මේකට ගොඩක් කැමතියි. ඊළඟට මම කරන්නේ මේ how do you pronounce this? Burlesque. I don't know how to pronounce this. It's Burlesque. Makeup Geek eyeshadow එක. මේක dark plum පොඩක් shiny color එකක්. මම මේක use කරනවා පොඩ්ඩක් inner corner එකට. ඊළඟට මම කරන්නේ මේ brick shade එක use කරනවා කොකෝ බෑ makeup geek ලොකු මේ වගේ fluffy brush එකකට අරගෙන මේ හරිය පොඩ්ඩක් balance කරන්න තමයි මම මේක use කරන්නේ මගේ face makeup එකත් එක්ක. ඊළඟට මම කරන්නේ මේ වගේ flat brush එකක් අරගෙන මේ shade එක MAC Cosmetics Embark කියන මේ dark plum shade එකකින් මගේ line එක අඳිනවා මම. ඊළඟට foundation එක විදියට මම use කරන්නේ මගේ favorite MAC foundation NC35 and brush එක විදියට මම use කරන්නේ Miniso මේ angle brush එක. foundation එක දාන්න කලින් මම කැමති pre+prime එක use කරන්න MAC pre+prime spray එක. ඊළඟට මම කරන්නේ මගේ මුණ contour කරන එක. මම ඒකට use කරන්නේ මේ MAC concealer and correct palette එක. මේක මම ඉගෙන ගත්තේ pettah කියන makeup artist කෙන්. ඉස්සෙල්ලා contour කරලා ඊළඟට highlight කරන එක. ඒකෙදි මට මං හිතන්නේ ඒකේ හොඳ ගොඩක් skin එක brown වෙන එක නැවතිලා අවශ්‍ය තැන් විතරක් brown කරන්න පුළුවන් ඉස්සෙල්ලා contour කරලා පස්සේ highlight කරාම. ඉතින් මම මේකේ තියෙන darkest shade එක use කරනවා same foundation brush. ඊළඟට මම beauty blend එකකින් contour එක soft කරනවා. මේ විදිහට මම ගොඩක්ම use කරන්නේ pettah එයාගේ techniques තමයි මම අද makeup එකට use කරන්නේ. ඊළඟට මම කරන්නේ conceal කරන එක. conceal එක විදිහට මම අද use කරන්නේ NARS Radiant Creamy Concealer in the shade Ginger. ඔයාලා පේනවාද මෙතන මේ මගේ under eye circle එකක් තියෙනවා. මම ඒක තමයි ඉස්සෙල්ලාම cover කරන්නේ. මේ concealer මම ළඟදී ඉඳන් use කරන්න ගත්තේ. මේක හරිම හොඳයි. හොඳට coverage එක හොඳට තියෙනවා මේ concealer එකේ. ඉතින් ඔයාලට ගොඩක් dark circles not dark circles under eye circles තියෙනවා. ඒ වගේම patches තියෙනවා මේ concealer එක හොඳයි use කරන්න. මගේ shade එක ginger. ඊළඟට nose highlight එක blend කරන්න කලින් මම මේ වගේ පොඩි brush එකකට contour shade එක අරගෙන
මේ විදිහ පොඩි බ්‍රෂ් එකක් අරගෙන මම nose contour එක මේ විදිහට පහළට blend කරනවා. ඊළඟට මම highlight එක set කරන්න use කරන්නේ මේ Inglot powder එක Stage Sport Studio mattifying loose powder. මේක මම beauty blender එකට අරගෙන මගේ conceal එක set කරනවා. ඉතින් මම මගේ blush එක විදිහට use කරන්නේ මේ ABH Cosmetics blush palette එක. ඒකේ තියෙන මේ earthy tones තමයි මේ දෙක තමයි මම අද use කරන්නේ. මම අද highlight එක විදිහට use කරන්නේ මේ Viana HD Flawless Shimmer highlighter powder. නමුත් මේකෙන් ගොඩාක්ම පොඩි ප්‍රමාණයක් තමයි මම අද use කරන්නේ. මොකද මට මේ overall look එක matte තියන්න ඕන අද. ඊළඟට මම අද මගේ contour shade එක විදිහට ආයෙ use කරන්නේ Anastasia Havana කියන powder එකකින් පොඩ්ඩක් use කරනවා. ඊළඟට මම under eye highlight එකට ආයෙ use කරනවා මේ MAC NC25 කියන number එක. මොකද මේකෙන් ගොඩක් මට තේරෙනවා blur කරනවා under eye. ඔයාලට පේනවා ඇති මේ වගේ පොඩි brush එකකින් තමයි මම blur කරනවා ගොඩක් photos වලට especially. මම eyelash off the camera කරලා ඔයාලට පෙන්නන්නම් final look එක කොහොමද කියලා. හරි මම lashes කරා. lashes විදිහට මම use කරේ Rochelle Wick beauty lashes. ඔයාලා මෙයා දන්න ඇති another YouTuber කෙනෙක්. මේකේ pettah කියන style එක තමයි මම use කරලා තියෙන්නේ. ඊළඟට මම කරන්නේ මගේ under eye shadows complete කරන එක. again මම use කරනවා Embark කියන shade එක. මම lash කරා off the camera. මම use කරේ Rochelle Wick pettah කියන lash දෙක තමයි මම use කරලා තියෙන්නේ. ඊළඟට මම කරන්නේ under eye shadows complete කරන එක. ඒකට මම use කරන්නේ same shade Embark කියන shade එක මේ වගේ pencil brush එකකින් අරගෙන ඊළඟට තියෙන last step එක lips. ඒකට මම use කරන්නේ මේ Jordana lip liner එක. මේකේ coffee bean තමයි මේකේ color එක. මම lip liner person කෙනෙක් නෙමෙයි. නමුත් මම හිතුවා අද lip liner එකක් use කරනවා කියලා මේ look එකට. ඊළඟට lipstick එක විදියට මම use කරන්නේ Hudson. මම මේ look එකේ photo එකක් post කරාම ගොඩක් දෙනෙක් අහලා තිබුණා මේ color එක මොකක්ද කියලා. ඉතින් මේ තමයි Anastasia Beverly Hills Hudson කියන color එක. ඉතින් මේ තියෙන complete look එක.